අයිබෝන් අද අපි කතා කරන්නේ ඉතාම වැදගත් මාතෘකාවක් මොකද ශ්‍රී ලංකාවට එරෙහිව හෙට ජිනීවා වල උන් ගන්නා යෝජනාවක් සම්මත කිරීමට පියවර ගන්නවා විශේෂයෙන් ඒකට හේතු ගොඩක් තියෙනවා මේ සම්බන්ධයෙන් නාගන දිනේ මේ පෙරේදා නැවත කතා කළා ඔවුන්ට මොකද මේ මොහොතේ මෙරටේ ජනතාව ත්‍රාසයෙන් බය කරලා අත්‍තරම ගෙනනවා මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත ක්‍රියාත්මක කරන්න ඕනේ 225 රනිල් වික්‍රමසිංහට රටේ මහජනතාවට නෙවෙයි ඒක පාවිච්චි කරන්න තියෙන්නේ ත්‍රස්තවාදයට මිසක් මේ කිසිදු ප්‍රචණ්ඩත්වයකින් තොරව ගෝඨාභය රාජපක්ෂ නිරපහරපු ජනතාවට නෙවෙයි ඒක සම්පූර්ණයෙන්ම වැරදි ඒ සම්බන්ධයෙන් ලොකු ප්‍රශ්න වලට රනිල් වික්‍රමසිංහ මුහුණ දෙයි හැබැයි ඔහු හිතනවා නම් මේ අවස්ථාවේදී මේ මර්ධණයෙන් දැක්කයේ පෙරද දමිත ගත්තා ඉතිසල්ලා තව ශිෂ්‍යයා ගත්තා දැන් ඊයේ තවත් එක්කෙනෙක් ගත්තා ඔහු හිතනනම් මේව කළ මෙරටේ ජනතාව බයකරනද ඔවුන් මේ උත්සාහ ගන්න දේ හොඳට තේරුම් ගන්න ඔවුන් මේ උත්සාහ කරන්නේ රටේ ජනතාව තුළ ත්‍රාසයේ බිය ඇති කළ හේතන් මේ පාලනය කියලා ඒක ගෙනියන්න බෑ රනිල් කරන්නේ ගොන් කමක් ඒක කරන්න බෑ ඒක සම්පූර්ණම අසාර්ථක ප්‍රයත්නයක් හැබැයි ඒකට ජාත්‍යන්තර ප්‍රජාව ඍජුවම නැගී සිටිනවා මොකද ඔබට කියන්න ඕනේ මේ සම්බන්ධයෙන් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මහලේකම්වරයාම ප්‍රසිද්ධිය ප්‍රකාශ කළා කිව්වා මෙරටේ ජනතාව හොඳටම විඳ ඇති ඒ වගේම මානව හිමිකම් කොමිසමේ සභාපතිවරිය ඇය කිව්ව කොමිෂනර් කිව්වා වහාම මේ ක්‍රමේ වහාම නවතින්න ඕනේ මේ රටේ මේ කරන ක්‍රමේ රටේ ජනතාව මර්ධනය කරමින් මේ වගේ මේ මොනවාද මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ නීතිය පාවිච්චි කරමින් මේ විදිහට මේ රට අනාථ කරපුවායි මේක එසේ මෙසේ අනාථ කිරීමක් නොවේයි ඔබ දකින්න කරුණාකරලා බුද්ධිමත්වය අපි මේ වෙලාව වෙනකොට අනාථයි මේ රට ඒකෙන් අදහස් කරන්නේ රනිල් වික්‍රමසිංහම කිව්වා අපිට ආදායමක් නැහැ ඒකෙන් අපිට සිද්ධ වෙලා තියෙනවා 1 ට්‍රිලියන් මුදල් නෝට්ටු නිකුත් කරන්න ඒකේ ප්‍රතිඵලයක් ඇදිලා තමයි අද 5000 කෝලෙ රුපියල් 5ට ගිහිල්ලා තියෙන්නේ අද ඒ තත්ත්වයට පත් කළා මොවුන් අනාථ කළා මේ රට දැන් ඔවුන් බලෙන් 225 සහ රනිල් වික්‍රමසිංහ උත්සාහ කරන රාජ්‍ය පාලනය ගිනේ. ඒක කරන්න බෑ. ඒක අසාර්ථක වෙනවාමයි. ඒ කියන්නේ මේ අවස්ථාවේදී මේක ඔබට දැනුම් දෙන්න ඕන. දැන් ඒකෙදි මම අද දැන් ඊයේත් ගැන මේ වார்த்தාවක් ගියා. මම අද යවනවා මේ ගැන මොකද මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ නීතිය හඳුන්වාලා තියෙන්නේ රටේ මේක හොඳට තේරුම් ගන්න කරුණා කරලා මේ ඒක ගෙනාවේ වෙන මොකටවත් නෙමෙයි. දේශපාලන අධිකාරියට බලය දුන්නා. රටේ නීතියේ ආධිපත්‍ය පැත්තකට දාලා ඒ කියන්නේ අපරාධ යුක්තිය පසුතැවීමේ ක්‍රමවේදයෙන් පිටත ගිහිල්ලා පොලිසිය හා අධිකරණයේ පැත්තක දාලා කෙලින්ම රාජ්‍ය පාලනය කරන 225ට බලය දුන්නා තමන්ගේ දේශපාලන විරුද්ධවාදීන් තමන්ට එරෙහිව අරගල කරන අය විරෝධය පාන අය අත්අඩංගුවට ලබාගෙන හිරේ කරන්න. දැන් අර ශිෂ්‍යයා කවුද ඒ ඔහු අත්අඩංගුවේ තබාගෙන තියෙන්නේ තනි කර මෙන්න මේ ක්‍රමවේද. වසන්ත අත්අඩංගුවට ගත්තෙත් ඔක සම්පූර්ණයෙන්ම වැරදි. ලෝකේ කිසිම තැනක පිළිගන්නා දෙයක් නෙවෙයි මේක ඉතාම බරපතල වැරද්දක් මේකට එරෙහිව අපි එකාමෙන් නැගී සිටින්න ඕන මොකද අපිට මේකට ඉඩ දෙන්න බෑ ඒ කියන්නේ අවදියෙන් සිටින්න මේකට අපි කටයුතු කරන්න ඕන මොකද අපිට මෙහෙම වෙන්න දෙන්න බෑ රටක් හැටියට අපි එක අංගලක්වත් ඉස්සරහට යන්නේ නැහැ අපි මේගොල්ලන්ට මේකට පාඩමක් උගන්වන්නම ඕන හැබැයි ඒක තනි කර අපි කරන්න ඕනේ කිසිම ප්‍රචණ්ඩත්වයකින් තොරව එහෙම කරන අරගලයකට එරෙහිව රනිල් වික්‍රමසිංහ සම්පූර්ණයෙන්ම අසරණයි උහුට කරන්න දෙයක් නැහැ नीति आधिपत्य विनियम क्रिया करना मेरा ते पुरवेसी ओण तरंगीना लक्ष्य गाना कब देख का ये मामा विशेष अपने वायद्योरु ऐतुलित वायद्योरु सीय गाना का प्रकाश यक मांगो बटी ये के हुआ उन नोक में पेनी हितिन ने मेरा ते क्रमवेदे पहले क्या ने सिस्टम चेंज आ करने सिस्टम चेंज क्या ने तावदुरत में देसी विचार नोवे यदा अरगलेन ගෝඨාභය රාජපක්ෂ නිරපහැරියාට පස්සේ मेरा ते पालने इन किसीम के ने ओब देख का 37 दिन का अमात्यवरु पत्कर लेता उन तरंगे රණ්ඩු වෙනවා වාහන ගන්න කියලා තමයි. ඒ කියන්නේ තියෙන වාහන බෙදා ගන්න බැරුව. ඒ කියන්නේ මෙතන මාතෘභූමිය එක අඟලක්වත් ඉස්සරහට ගෙන යන්න මොන් ටූමනාවක් නැහැ. ඒකෙන්ද අපි දැනුවත් වෙන්න ඕනේ පුරවැසියෝ හැටියට අපි මොන වගේ පියවරද ඉදිරියේදී ගන්න කියන එක. ඒක අපි හරියට කරමු. ඉදිරියේදී ඒක අපි සංවිධානයේ වෙමු. ඒකම මම අපේක්ෂා කරනවා ඔබට කතා කරන්න මම ඔබට කිව්වා. ඒ ගැන මම මේ ලබන මේ මාසේ 20 වෙනිදාන් පස්සේ ඔබට විශේෂ ප්‍රකාශයක් කරන උතුරේ උතුරේ දේශපාලන පක්ෂ ඔක්කොම TNA එක රටේ ජනතාව උතුරේ දීවරයෙන් සම්පූර්ණයෙන්ම අනාථ කළා ඉන්දියන් ට්‍රෝලර්ස් වලට ඇවිල්ලා මේ රට විනාශ කරන්න දෙලා අර බොටම් ට්‍රෝලින් කරලා ඇවිල්ලා මූද යට තියෙන ඔක්කොම මාළු බිත්තර ගස් මේ ඔක්කොම අරගෙන මේක සම්පූර්ණ සුද්ධියක් කරනවා ශ්‍රී ලංකා රජයේ දනුම ඇතුව ඒක ඉන්දියාවේ තහනම් ලෝකෙත් තහනම් බොටල් ට්‍රෝලින් කියන්නේ බිත්තරයි මුහුද යට තියෙන පැලෑටි මේ ඔක්කොම සුද්ධ කරගෙන කරන වැඩක් ඒව මුලතිව දක්වා ඉන්දියන් ට්‍රෝලර්ස් එනවා හැබැයි අපි නිහඬයි
මේවට තමයි කියන්නේ රටක රජයක් නැති වුණාම රටක රජය හිඟා කාල ඉන්දියාව විස්තරහ දන ගහලා ඉන්දියාවට එරෙහිව දැන් පියවර ගන්න බෑ. මේවා බරපතල ප්‍රශ්න. අපි මේවා එකින් එක කතා කරමු. හැබැයි පළවෙනි දේ අපේක්ෂා බංගත්වයට පත් වෙන්න එපා. 225ම එකයි කියන එක කියන්නේ හේතුවක් ඇතුව. ඒකට එරෙහිව දැන් මොකක් හරි මැසේජ් එකක් දාපුවම ඊට එරෙහිව නාගන්දට එරෙහිව කතා කරනවා නම් ඔවුන් දෙපාරක් හිතන්න ඕනි අපි කොතනද ඉන්නේ කියන එක. මම ඔබේ කරන එකම ඉල්ලීම මේකයි. ඔබ මොන දේශපාලන පක්ෂයේ පස්සේ ගියා ඔවුන් බරපතල වරදෙහි යෙදෙනවා නම් කිසිම සමාවක් දෙන්න එපා. ඔබේ වගකීම ඒක. ඔබට හොඳටම ඇති වෙන්න ඕනේ දැන් අවුරුදු 74ක් පස්සේ මේ 74 30 අපි බින්ද දුක මේ රට. ඉතින් අපි මේ වෙලාවේවත් තේරුම් ගන්න ඕනේ අපි එකාමෙන් නැගී හිටින්න ඕන මේ රටේ ක්‍රමවේදේ වෙනස් කළා ඒක අපේ වගකීමක්. ඒක අපි තමයි රටේ උත්තරීතර නීතිය ආයේ තවදුරටත් 225ට අපිට සම්මත කරන්න දෙන්න බෑ. දැන් ඊයේ දැක්කා ඔබ මම මේ ගැන ප්‍රකාශයක් කළා. කවුද රනිල් වික්‍රමසිංහ පාර්ලිමේන්තු ප්‍රකාශයේදී කිව්වා අපි ගෙනාව 22 වෙනි සංශෝධනයක් ඒකෙන් අපි මේ ප්‍රශ්න විසඳනවා ඒක ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රතික්ෂේප කළා ඒක නාගානන්ද ඔබ වෙනුවෙන් පෙනී හිටියා මොකද ඒකේ ඔවුන් උත්සාහ කළා නැවත මේ රටේ ජනතාව ගොනාතන්දන්න ව්‍යවස්ථාදායක සභාවක් ගෙනල්ලා ඒකේ 10 දෙනාගෙන් 7 දෙනේ පාර්ලිමේන්තුවේ ඒක අධිකරණයේ ස්වාධීනත්වයක් නැහැ ඒ වගේම ඔවුන් උත්සාහ කළා ඊට ඉස්සෙල්ලා උත්සාහ කළා සජීව ප්‍රේමදාස උත්සාහ කළා විධායක ජනාධිපතිවරයාගේ බලතල අග්‍රාමාත්‍යවරයාට දෙන්න ඒක ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රතික්ෂේප කළා ඒකම ඊට ඉස්සෙල්ලා උත්සාහ කළා 2018 අනුර කුමාර දිසානායක විධායක ජනාධිපතිගේ බලය එවකට හිටපු රනිල් වික්‍රමසිංහ ඒක ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රතික්ෂේප කළා දැන් මේක හරිද මේක ගෙනාවේ කවුද මොන රාජපක්ෂද විජේදාස රාජපක්ෂ ඒක ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රතික්ෂේප කළා මේ රටේ परम अधिकारी वन ओब अनेक हेमदाम मम कहने यम हेतु अकेतु परम अधिकारी ओब कहने ओबे तीन यम यम बालतर तीन आंटे एवं वो दिशी पहाट पहरगंड बैठमय मम उठ हेमदाम कहने विधायक जनाधिपति वर पावित विधायक जनाधिपति बाले एक उत्साह कला विनस्कर एक पुलवांग अब एक ओबे अवसर ही गण अद एक नैतु हो रही करे श्रेष्ठ अधिकारी एक प्रतिक्षेप कला मिन्न मे तुरतरो बटकियाने ක්‍රියාකාරී පුරවැසියෝ හැටියට ඔබ ඉදිරියට එන්න. පුරවැසියෝ කියන්නේ වහල් වෙන්න බෑ. දේශපාලන පක්ෂපස්ස යනවනම් ඔබ වහලෙක් වෙනවා. ඒකෙන් මිදෙන්න. මේ සියලු දෙනාටම කරන ආයාචනය අද මම තව විශේෂ වැඩසටහනක් කරන හවසට ඒ ගැන අවදියෙන් සිටින්න. මොකද නාගානන්ද කියන්නේ දේශපාලනඥයෙක් නෙවෙයි. මම ඔබ නිතරම කියනවා. මම ඇවිල්ලා පබ්ලික් ඉන්ට්‍රස්ට් ලිටිගේෂන් ඇක්ටිවිස්ට් කෙනෙක් පමණයි. ජනතාවගේ ඒ අයිතිවාසිකම් පැහැරගන්න ඕනම දේශපාලනයක් පක්ෂයක් හෝ සංවිධානයක් හෝ පුද්ගලයෙකුට එරෙහිව ඍජුවම නීතිය බලගන්වන මහජන අයිතිය බලගන්වන ක්‍රියාකාරී නීතිඥයෙක් පමණයි. බොහෝ ස්තුතියි ඔබට.